ඉතින් welcome back to my YouTube channel. අද අපි review කරන්න යන්නේ මෙන්න මේ gearbong P47 කියන budget Bluetooth headphone එක. budget එකට ඇත්තටම මේක ගොඩක් හොඳ product එකක්. මොකද අපි කලින් මේ product එක use කරලා තියෙන අවුරුදු දෙකක් විතර මේ order කරන්න යන්නේ මගේ second headphone එක. ඉතින් මේ විදිහට ඕගොල්ලෝ මොකද බෑන්ඩ් දවස් එකේ search එකක් දාගන්න P47 කියලා. එතකොට මේ විදිහට results ටිකක් එයි. sellers ලා ගොඩක් මේ item එක ඇත්තට මේ කරනවා මේ ගොඩක් buy කරනවා customers ලා. මොකද මේ මිල ගණන් වලට පොද sound quality එකක් තියෙන headphone එකක් හොයාගන්න තියෙන අමාරුව හින්දා. ඉතින් ඕගොල්ලෝ කැමති seller කෙනෙක් තෝරගන්න. seller කෙනෙක් තෝරගද්දී බලන්න ඕන දේවල් තමයි seller ට reviews තියනවාද ඒ වගේම seller ගේ ratings කොහොමද කියලා බලලා තමයි අපි order එක place කරන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මෙතන තෝරගත්ත seller තමයි මේ ඉන්නේ. මේ world කියන seller. එයාගේ හොඳ positive seller ratings එකක් තියෙනවා 83%. ඒ වගේම 100% ship on time rating එකකුත් තියෙනවා. ship on time rating එක කියන්නේ එයා මේ app එකේ අපිට පෙන්නන වෙලාවටම product එක deliver කරනවද කියන එක. ඉතින් මම මෙතනින් select කරගෙන black color එක colors කීපයක්ම තියෙනවා green, blue, red වගේ. ඊට පස්සේ හොඳ ඩිස්කවුන්ට් එකක් මෙයා දීලා තියෙනවා 76ක ඕෆ් එකක් දීලා තියෙනවා. රුපියල් 4000ක හෙඩ්ෆෝන් එක තමයි 970ට සෙල් කරන්නේ. ඊට අමතරව අපිට මෙතන ප්‍රොඩක්ට් එකේ ස්පෙක්ස් ටික බලා ගන්න පුළුවන්. මේකට SD කාඩ් එකක් ප්ලග් කරන්න පුළුවන් කියලා තියෙනවා. ඒ වගේම battery life එක ගැන තියෙනවා 15 hours. එන මම සාමාන්‍යයෙන් use කරලා තියෙන පැය 10ක් 12ක් වගේ තමයි. ඊට පස්සේ noise reduction technology එකක් තියෙනවා. Bluetooth version එක 5.0 ඒ වගේම හොඳ ඇත්තම කියනවා මේකේ හොඳම superior bass එකක් නම් තියෙනවා sound වල. ඒක නම් කියන්න ඕනේ. ඒ වගේම මේක Bluetooth headphone එකක් වුණාට AUX cable එකක් ගාලා wired headphone එකක් විදිහටවත් use කරන්න පුළුවන්. මම මේ ගේමින් වලට පවා use කරලා තියෙනවා. අපි product එක order කරා මම receive වුණාට පස්සේ unboxing part එකේ මේ ටික පෙන්නන්නලා කොහොමද අපි use කරන්න කියලා. අපි මේ specs තියනවාද කියලා අනිවාර්යයෙන්ම product එක ගේමුවට පස්සේ බලනවා. ඊට පස්සේ මෙතන තියෙනවා අපිට product එකේ photos ටිකක් ඒවා ටික බලන්න. බලලා වැදගත්ම most important දේ තමයි අපිට මේ customer reviews ටික කියන්නේ මේ කලින් buy කරපු customers ලා දාලා තියෙන positive reviews බලන්න. ඒගොල්ලෝ stars කීයක් rate කරලා තියෙනවද කියලා බලන්න. බලලා අපි අදහසක් ගන්න පුළුවන්. ඉතින් මම මේ seller තෝරගන්නව order එක place කරන්න. අපි headphone එක receive වුණාට පස්සේ unboxing part එකත් එක්ක හම්බෙමු. හැබැයි ඔන්න headphone එකේ unboxing part එක අරගෙන ආවා. ඉතින් හිතුව විදිහටම පැය 36ක් වගේ ඇතුළත ප්‍රොඩක්ට් එක ගෙදරටම ඩිලිවර් කරා. ඇත්තටම මේ හොඳ සෙලර් කෙනෙක් ඒ සෙලර්ගේ රේටින්ග්ස් වල තිබ්බ ඕගොල්ලන් මතක ඇති 100% on time delivery rating එකක් තියෙනවා කියලා ඒ විදිහටම ආවා. මෙතන මේ QR code එක මම මගේ address එකෙන් මගේ blur කරලා තියෙන්නේ. මෙතන සඳහන් වෙනවා P47 black කියලා. ඒ වගේම ඔයාලට පේනවා ඇති මම black color එකනේ order කරේ. ඕගොල්ලන්ට පේනවා ඇතිනේ e-world කියලා තියෙන සෙලර්ගේ නම. සෙලර්ගේ address එක. ඊට අමතරව මෙතන price එක විදිහට 1258ක් වෙලා තියෙනවා courier charge එකත් එක්ක. 979ක් තමයි product එකේ price එක උනේ. courier charge එක 1258ක් වෙලා තියෙනවා. දවස් එකමාරක් ඇතුළත product එක මගේ අතට ලැබිලා තියෙනවා. අපි දැන් වැඩි කතා නැතුව මේක unbox කරගමු. හරි. මේ විදිහට box එකෙන් එළියට ගමු headphone එක. මේ විදිහට තමයි headphone එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන්නේ P47 headphone එක. ඔයගොල්ලන්ට පේනවා හොඳ plastic build එකක් තමයි තියෙන්නේ. මේ විදිහට adjustable bands දෙකක් තියෙන්නේ. ඉතින්
ඇතක මෙන්න මේ කප්ස් දෙක ගැන කියනවන ගොඩක් මේ කාං දෙකට හරිම කම්ෆර්ටබල් එකන ගොඩක් වෙලා මේක දාගෙන ඉද්දී කාන් දෙකට කිසිම අපහසුවක් දැනෙන්නේ මේ හරිම ඒක අනිත් එක තමයි මේ හොඳට ග්‍රිප් වෙලා කනවටේට ග්‍රිප් වෙලා මේ තියෙනවා බලන්න පේන ඇති ඒ හින්දා මේ හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා සවුන්ඩ් ලීක් වෙන එකත් හරිම අඩුයි මෙන්න මෙතෙන්ට තමයි SD කාඩ් එක ප්ලග් කරන්න තියෙන්නේ එතකොට අපිට SD කාඩ් එකට සින්දුව මොනවායි MP3 ෆයිල්ස් ඔඩියෝ ෆයිල්ස් දාලා අහන්න පුළුවන් ඩිවයිස් එකක් නැතුව මෙතන තමයි charging port එක තියෙන්නේ අපිට හම්බෙලා තියෙනවා පැකේජ් එකේ USB charging cable එකක් මේක මේ විදිහට ප්ලග් කරගෙන අපිට මේක මොකක් හරි USB port එකට ගහලා power bank එකට හරි නැත්නම් lap එකට හරි නැත්නම් ඔයගොල්ලන්ගේ phone එකේ මූල adapter එකට හරි connect කරලා මේක charge කරගන්න පුළුවන් charging period එක සාමාන්‍යයෙන් විනාඩි 20කින් විතර full charge වෙනවා මේ headphone එක මම කලින් use කරලා තියෙන නිසා අත්දැකීමෙන් ඒක දන්නවා. ඉතින් මේක හොඳට adjustable විදිහට හදලා තියෙනවා. ඒ වගේම ඔළුවේ size එකේ හැටියට මේක size එක adjust කරගන්නත් පුළුවන්. මෙතන තියෙනවා වීඩියෝ එකක් ප්ලේ පෝස් කරන්න පුළුවන් බටන් එක. ඒ වගේම මේකෙන් තමයි බ්ලූටූත් කනෙක්ට් කරලා දෙද්දි කෝල් සවුන්ඩ්ස් කරන්නේ. මේ තියෙන පවර් බටන් එක මේ තියෙන්නේ වොලියුම් අප් ඇන්ඩ් ඩවුන් බටන්ස් දෙක. මෙතන තියෙන ඔයගොල්ලන්ට පේන ඇති ඉන්බිල්ට් මයික්‍රොෆෝන් එක. මේකෙන් තමයි අපි කෝල් එකක් ගද්දී කතා කරන දේවල් බ්ලූටූත් හරහා කනෙක්ට් කරලා දෙද්දි පාවිච්චි කරන්නේ මේ මයික් එක. ඒ දේවල් ටික තමයි කියන්න තියෙන හෙඩ්ෆෝන් එක ගැන. බිල්ඩ් ක්වොලිටි එක ඇත්තටම ගොඩක් හොඳයි. ඊට අමතරව මේක මේ හොඳ හෙවි ප්ලාස්ටික් මැටීරියල් එකකින් තමයි හදලා තියෙන්නේ. ඒ හින්දා කල්පවැත්ම තම හොඳයි. ඕගොල්ලන්ට පේන ඇති. ඉතින් රෙකමන්ඩ් කරනවා මේ ප්‍රොඩක්ට් එක. අපි අර කලින් බැලුවා වගේම ස්පෙસિෆිකේෂන් ටික මෙතනත් ගහලා තියෙනවා. ඉතින් මේ ස්පෙක්ස් කියපු විදිහටම මේ ඩිවයිස් එකේ තියෙනවා. රිවිව් එක කරන්න කලින් යූස් කරලා බලන්න ඕනේ නැහැ. මම කලින් යූස් කරලා තියෙන නිසා. ඉතින් අපි මේක Bluetooth headphone එකක් වුණාට අපිට අවශ්‍ය නම් මේක AUX cable එකක් ඒ කියන්නේ 3.5mm headphone jack එකක් පාවිච්චි කරලා male to male jack එකක් පාවිච්චි කරලා අපිට device එකකට ඒක හරහා connect කරගන්නත් පුළුවන් wired විදියට. ඉතින් අපි බලමු ඒක කරන්න කොහොමද කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට AUX cable එකක් පින්නන්න. AUX කේබල් ගත්තාම විවිධ qualities වල AUX කේබල් අපිට ගන්න පුළුවන්. දවසකින් මුණක් ගන්න පුළුවන්. දැන් මේ තියෙන්නේ හොඳ original AUX කේබල් එකක්. මේකේ price එක ටිකක් වැඩි සාමාන්‍යයෙන්. මේකේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ ends ටික හොඳට යකඩ metal material එකකින් හදලා තියෙන මේක කැඩෙන සම්භාවිතාවය හරිම අඩුයි. හොඳ හයියට හදලා තියෙනවා. ඊට අමතරව මේ වයර් එක සම්පූර්ණයෙන්ම braided wire එකක් තියෙන්නේ. ඒ නිසා මේ වයර් එකේ quality එකත් ඉතාමත් වැඩි. ඉතින් මේ විදිහට අපිට පුළුවන් මේ 3.5mm headphone port එක හරහා මේක මේ විදිහට plug කරගන්න. ඊට පස්සේ මේ අනිත් end එක ඔයගොල්ලන්ගේ device එකට plug කරගෙන අපිට පුළුවන් wired විදියට headphone එක පාවිච්චි කරන්න. එතකොට මේ තියෙන තව AUX cable එක මේ විදියට ඔයගොල්ලන්ට පේන ඇති මේ දෙකේ වෙනස. මේ දෙකේ වෙනස තියෙන්නේ අතෝ කිව්වොත් මේක දැන්ටම ඩැමේජ් වෙලා තියෙන ඔයගොල්ලන්ට පේන ඇති මේක පින්නන්න ඉඳ ගත්තේ පාවිච්චි කරන එක නෙවෙයි. මේක පාවිච්චි කරන එක. එතකොට මේ දෙකේ වෙනස ඇවිල්ලා ප්‍රයිස් එකයි. ඊට අමතරව දැන් සවුන්ඩ් එක මේක හරහානේ අපිට මේ වයර් එක හරහා තමයි එන්නේ. එතකොට මේ quality වයර් එකක් තිබ්බොත් තමයි sound transmission එක හරියට වෙලා අපිට පැහැදිලි quality sound එකක් ලැබෙන්නේ. නැත්නම් headphone එක කොච්චර හොඳ වුණත් වැඩක් නැහැ. sound එකේ quality එක drop වෙලා තමයි headphone එකට ලැබෙන්නේ.
ඉතින් ඔගොල්ලෝ බයි කරනකොට මේ වගේ AUX කේබල් එකක් තමයි මම රෙකමන්ඩ් කරන්නේ. හෙඩ්ෆෝන් එක බයි කරන ලින්ක් එකත් එක්කම මේකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ යටින් දාලා තියන්නම්. ඉතින් මේක තමයි P47 හෙඩ්ෆෝන් එක. අපි මේක ටිකක් ඔන් කරලා බලමු. ඔයගොල්ලන්ට පේන ඇති නිල් පාට ඉන්ඩිකේටර් එකක් පත්තු වෙලා තියෙනවා. මේ රතු පාට නිල් පාටයි ස්විච් එකේ පත්තු වෙන්නේ. එකෙන් කියන්නේ Bluetooth mode එක ඇක්ටිවේට් වෙලා තියෙන්නේ කියලා. ඉතින් අපිට දැන් ඔන්න ඩිවයිස් එකක් Bluetooth on කරලා මේකට කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ ටික වීඩියෝ එකේ කරලා පෙන්නන්න යන්නේ නැහැ මම. ඉතින් එහෙනම් මේක තමයි review එක. සම්පූර්ණ review එකත් එක්ක unboxing එකයි දෙකම එකට අරගෙන ආවා. recommend කරන්න පුළුවන් මේ ගෙවන ගානේ හැටියට උපරිම සාධාරණයක් මේ ප්‍රොඩක්ට් එකේ තියෙනවා. ඒ වගේම ඕනනම් 7 day return එකක් තියෙනවා. දවස් එකේ ඕනෙම ඉලෙක්ට්‍රික් බඩුවකට මොනවා ඩැමේජ් එකක් තිබ්බොත් දවස් 7ක් ඇතුළත බොක්ස් එකට දාලා ඕගොල්ලන්ට රිටර්න් කරන්න පුළුවන්. මම ඒ ප්‍රොසීඩියර් එක ගැන වෙනම වීඩියෝ එකකින් පැහැදිලි කරන්නම්. ඊට අමතරව මාස 6ක සෙලර් වොරන්ටි එකකුත් තියෙනවා. මාස 6ක් ඇතුළත මේකට මොකක් හරි ඩැමේජ් එකක් වුණොත් product replacement එකක් දවස් එකකින් දෙනවා. ඒ වගේ දේවල් ටිකක් තමයි කියන්න තියෙන්නේ. මේකේ බේස් එක ගැන එහෙම මම කලින් පැහැදිලි කළා. ඉතින් ඕගොල්ලොත් මේකට කැමති නම් බයි කරලා බලන්න. ගෙවන ගානේ හැටියට හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. ගෙවන ගානට වැඩි හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් මේකේ ඇත්තටම තියෙනවා. බිල්ඩ් ක්වොලිටි හොඳයි. හැම අතින්ම බොහොම හොඳ හෙඩ්ෆෝන් එකක් කියලා කියන්න පුළුවන්. මෙන්න මේ විදිහට හෙඩ්ෆෝන් එකේ පවර් බටන් එක ප්‍රෙස් කරගෙන ඉඳලා මම හෙඩ්ෆෝන් එක පවර් ඔන් කරගන්න. මේ විදිහට Bluetooth ඔන් කරගෙන ලැප් එකට කනෙක්ට් කරගන්නවා. ඉතින් පෙයා කරගෙන මේ විදිහට කනෙක්ට් කරගන්න පුළුවන්. ඕගොල්ලොන්ට පේනවා දැන් ඒක කනෙක්ට් වෙලා තියෙන්නේ. ඉතින් මේ විදිහට ප්ලේ බටන් එක ඔබලා වීඩියෝ එක මේ විදිහට හෙඩ්ෆෝන් එකම ප්ලේ කරගන්න පුළුවන්. ඉතින් guys අපි දැන් වීඩියෝ එකේ එන්ඩ් එකට තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔක්කොම ෆැක්ට්ස් කන්සිඩර් කරලා බැලුවම ස්පෙක්ස් ඔක්කොම ගැන සලකලා බැලුවම මට රෙකමන්ඩ් කරන්න පුළුවන් මේ gearbong P47 කියන හෙඩ්ෆෝන් එක. day to day use එකට ඉතාම හොඳ. ඒ වගේම ගේමින් වලටත් පාවිච්චි කරන්න පුළුවන් හොඳ බජට් හෙඩ්ෆෝන් එකක් විදිහට recommend කරන්න පුළුවන්. ඉතින් කවුරු හරි මේක buy කරන්න interest එකක් තියෙනවා නම් කවුරු හරි interested නම් මම product එකේ link එක description එකේ දාලා තියෙනවා. ඒක හරහා ගිහලා ඔයගොල්ලන්ට product එක buy කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම වීඩියෝ එකේදී පෙන්නපු AUX cable එක buy කරන්න ඔය link එකත් මම description එකේ දාලා තියන්නම්. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මගේ channel එකෙන් මේ වගේ online shopping sites වල දවස් එකේ AliExpress එකේ වගේ sites වල products review කරන්න. ඒ වගේ මේ sites වල විවිධ offers තියෙනවා. විවිධ flash deals, ඒ වගේම sales වගේ දේවල් තියෙනවා. ඒව ගැනත් මම news updates අරන් ඉන්න බලාපොරොත්තු වෙනවා මගේ channel එකෙන්. ඉතින් මේ තොරතුරු ඒ details ඕගොල්ලන්ගේ ෆෝන් එකට පහසුවෙන්ම ගෙන්න ගන්න ඕගොල්ලන්ට පුළුවන්. channel එක subscribe කරලා bell notifications all කරලා තියාගන්න. channel එක subscribe කරන්න මේ වගේ review videos ඕගොල්ලන්ට බලන්න කැමති නම්. මේක අපි appreciate කරනවා channel එක subscribe කරන එක. එහෙනම් ඕගොල්ලෝ ඊළඟ වීඩියෝ එකකින් හම්බ වෙනකම් see you guys, take care.